විශ්වයේ වෙනත් මානයන් වලට යන්න පුළුවන් රහස් දොරටු, හෙවත් ස්ටාර්ගේට්ස් මුළු ලෝකෙටම තියෙන්නේ තුනයි කියලා ඔයා දන්නවද? එකක් ඊජිප්තුවේ පිරමීඩ ළඟ. අනික පේරු රටේ හායු මාර්කා දොරටුව. විශ්වාස කරන්න, තුන්වෙනි එක තියෙන්නේ අපේ අනුරාධපුරේ. මේ තමයි තිසාවැල අද්දර රන්මසු උයනේ තියෙන අභිරහස් සක්වල චක්‍රය. හොඳට බලන්න, මේකේ කිසිම ආගමික සලකුණක් නෑ. තියෙන්නේ වෘත්ත, සමාන්තර ඉරි සහ අමුතු සත්තුන්ගේ රූප විතරයි. ගොඩක් විද්‍යාඥයින් කියන්නේ මේක පුරාණ පරිගණක පරිපථයකට සමානයි කියලා. පුදුම හිතෙන කාරණේ මේකයි. අපේ රටේ මේ චක්‍රය පිහිටලා තියෙන විදිහයි කිලෝමීටර් දහස් ගාණක් එහා පේරු රටේ තියෙන දෙවියන්ගේ දොරටුවයි එකිනෙකට පුදුම විදිහට සමානයි. මේ ශිෂ්ටාචාර දෙකම එකම පිටසක්වල තාක්ෂණයක් පාවිච්චි කළාද? සමහරු කියන්නේ රන්මසු උයන හරහා ගලාගෙන ගිය ජලය සහ විශේෂ ශබ්ද තරංග පාවිච්චි කරලා මේ දොරටුව අරින්න රාවණ රජතුමා දැනගෙන හිටියා කියලා. මේ ගල උඩ ඉඳගත්තම විශ්වයෙන් එන අමුතු ශක්තියක් අදටත් දැනෙනවා කියන්නේ ඒකයි. මේක නිකම්ම ගලක්ද? නැත්තම් අපි නොදන්න ලෝකයකට යන දොරටුවක්ද? ඔයා මොකද හිතන්නේ? පහලින් කමෙන්ට් කරන් යන්න. මේ වගේ ලෝකයේ තියෙන අద్භූත දේවල් තවත් දැනගන්න.